Aquaproof 7 in 1. High performing waterproofing paint, Nippon Paint. The coatings expert. දිනවල දිවයින සහ අවට මුහුදු ප්‍රදේශ ආශ්‍රිතව පවතින පෙරමෝසම් තත්ත්වය නිසා දිවයින ආශ්‍රිතව වැසි තත්ත්වයේ වැඩිවීම තවදුරටත් බලාපොරොත්තු වෙනවා. මෙම නිසා දිවයිනේ බොහෝ ප්‍රදේශවල අහස වලාකුළෙන් බරව පවතිනවා. ඒ වගේම බස්නාහිර, සබරගමුව, මධ්‍යම, වයඹ, දකුණු වාගේ පළාත්වලත් මන්නාරම දිස්ත්‍රික්කයේ විටින් විට වැසියෝ ගිගුරුන් තැස වැසි ඇති වෙන්න පුළුවන්. ඒ වගේම දිවයිනේ සිසු ප්‍රදේශවල තැනින් තැන වැසියෝ ගිගුරුන් තැස වැසි ඇති වෙන්න පුළුවන්. මෙම වැසි තත්ත්වය බස්නාහිර සහ වයඹ පළාත්වල මිලිමීටර 150ක වාගේ වැඩි වැසි ඇතිවීම ඉඩකඩත් පවතිනවා. ඒ වගේම සබරගමු පළාතේ ගාල්ල, මාතර, මහනුවර, නුවරඑළිය සහ මන්නාරම දිස්ත්‍රික්කවල මිලිමීටර 100ට වඩා වැඩි වැසි ඇතිවීම ඉඩකඩ පවතිනවා. දිවයින ආශ්‍රිතව පවතින වැසි තත්ත්වය විශේෂයෙන්ම අද සහ හෙට දිනේදී වැඩිවීම බලාපොරොත්තු වෙනවා. එතනින් පස්සේ තරමක අඩුවීමක් ඇති වෙනවා. ඊයේ උදේ 8:30 ඉඳන් අද උදේ 8:30 වෙනකොට අපිට දැනට ලැබී ඇති දත්තයන් අනුව පුත්තලම ප්‍රදේශයට මිලිමීටර 112.5කුත්, කැස්බෑව ප්‍රදේශයට මිලිමීටර 204.5කුත්, රත්මලාන, කොළඹ, අවිස්සාවේල්ල වගේ පැතිවලට මිලිමීටර 100ට වැඩි ප්‍රමාණයකුත් වාර්තා වෙලා තියෙනවා. මුහුදු කලාපය තුල කොහොමද මේ දීවර ප්‍රජාවට එහෙම ගැටලු ඇති වෙන එක තියෙනවද ඉදිරියේ? පෙරමෝසන් තත්ත්වය නිසා දිවයිනේ මුහුදු ප්‍රදේශ සැලකුව විට මන්නාරම සිට කොළඹ, ගාල්ල හරහා හම්බන්තොට දක්වා වන මුහුදු ප්‍රදේශවල විටින් විට වැසියෝ ගිගුරුන් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. ඒ වගේම කල්පිටිය සිට කොළඹ, ගාල්ල, මාතර හරහා කොතුවිල් දක්වා වන මුහුදු ප්‍රදේශවල සුළං වේගය පැයට කිලෝමීටර 60ක් දක්වා වගේ වැඩි වෙන්න පුළුවන්. එවිට එම මුහුදු ප්‍රදේශ විටින් විට රළුවෝ ඉතා රළු වීමේ හැකියාවකුත් පවතිනවා.